ඔයා දන්නවද ඩොමිනෝස් සමාගම ඇමරිකාව තුළ දිනකට පීට්සා 1,25,000ක් පමණ අලෙවි කරනවා කියලා. ඉතින් ඔවුන් ඒවා හදන්නේ කොහොමද? වෙනමම තියෙන ෆැක්ටරිස් වල තමයි මේ පීට්සා වලට අදාළ ඩෝ එක නිර්මාණය කරන්නේ. ඊට පස්සේ මේ වගේ දැවැන්ත වාහන වලින් ඒවා අවන්හල් වෙත ඩිලිවර් කරනවා. ඔයා ඩොමිනෝස් එකට ගිහිල්ලා ඕඩර් එක දැම්මම ඒ අනුව අතින්ම හදලා තමයි ඔයාට රසම රස පීට්සා එකක් මේ විදියට ලැබෙන්නේ.